ආයුබෝවන් සියලු දෙනාම ගොඩාක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඔන්න ඉතින් අද අරන් ආව ඉගුරු දෝසි හදන විදිය. අපි බලමු මේක හදාගන්න මොනවද ඕනි කරන්න කියලා. මම මේකට අරගෙන තියෙනවා වතුර කෝප්ප එකයි. ඉගුරු ග්‍රෑම් 70ක් පොතු අරලා මේ විදිහට පොඩියට කපාගෙන අරගත්තා. තව මෙතන තියෙනවා සීනි ග්‍රෑම් 300ක්. මේ දේවල් තමයි අපට ඕන කරන්නේ. මුලින්ම මම දෝසි ටික දාගන්න මේ වගේ ට්‍රේ එකක් අරන් මේ ට්‍රේ එකේ තෙල් ටිකක් ගාගෙන පැත්තකින් තියාගන්නවා. ඊළඟට මම ඉගුරු ග්‍රෑම් 70යි අපි ගත්ත වතුර කප් එකෙන් වතුර මේස හැදි එකයි ග්‍රයින්ඩර් කප් එකට දාගෙන පේස්ට් එකක් එනකම් මේක ග්‍රයින්ඩ් කරගන්නවා. මේ ටික හොඳට ග්‍රයින්ඩ් කරගත්තට පස්සේ මම බෝල් එකකට සීනි ග්‍රෑම් 300යි ඉගුරු පේස්ට් එකයි වතුර කප් එකයි දාලා හොඳට කලවම් කරගන්නවා. දැන් මම පෑන් එකක් ලිපේ තියලා මේ මිශ්‍රණය පෑන් එකට දාලා හොඳට කලවම් කර කර ටිකක් ගන්න මිශ්‍රණයක් එනකම් මේ ටික හදා ගන්නවා. මේක ටිකක් ඝන වුණාම හැන්දට අරන් උස්සද්දි කැට කැට වගේ වැටෙන ගානට එනවා. ඒ වෙලාවට මේ වගේ පොඩි බෝල් එකකට වතුර දාලා මේ මිශ්‍රණයෙන් ටිකක් දාලා මේ වගේ අතට අරන් එකට ගුලි කරන්න පුළුවන් ගානට ආවම අපි ලිප ඕෆ් කරගන්නවා. දැන් අපි කලින් ලෑස්ති කරගත්තු ට්‍රේ එකට මේ මිශ්‍රණය දාගන්නවා. ඊළඟට කෑලි කපා ගන්න පුළුවන් වෙන ගානට මේ මිශ්‍රණය මේ විදිහට තුනී කරගන්නවා. මේකේ රස්නේ තියෙද්දිම ටිකක් හයි වෙනකොට පිහියකින් මේ වගේ කෑලි කපා ගන්න ඕනේ. හොඳටම නිවුනට පස්සේ අපිට පුළුවන් කෑලි ටික මේ වගේ වෙන් කරගන්න. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලලා රස කියන්න අමතක කරන්න එපා. මේක හදාගන්න මාරම ලේසියි, ඒ වගේ මේක මාරම රසයි. ඉතින් ඔයාලා මගේ වීඩියෝ බැලුවට ඔයාලට බොහෝම ස්තුතියි. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් තවත් අලුත් රෙසිපි එකක් අරන් ඉක්මනින් එන්නම්. ඔයාලට සුබ දවසක්.